එල්ලේ ක්‍රීඩාවේ සැබෑ සටන්කාමීත්වයක් දඬුකම ජගත් උරංකමුල්ල එක්සත් දෙවතාවක් සම වුණ තරඟයයි කැඳවන්නේ පිටිය තුළ. ඒ විශ්වාසවන්ත නියම ක්‍රීඩකයා ශාන්ති ප්‍රනාන්දුවන්ගේ හදවතේ ක්‍රීඩකයා සුභසිංහ පළමු පහර පිටියේ ලකුණක් බවට පරිවර්තනය වෙයිද වාසියේ ප්‍රතිඵලය මෙන ලකුණට රොමේෂ් සුභසිංහ ලකුණක් පිටිය තුළ එකතු කරනවා. එhmenan පන්දු පහ තුළ ලොකු ලකුණු පුවරුවක් අපි නිර්මාණය කළ ගත යුතුයි. ආදරණීය සුභසිංහ වටන කියන තරඟ මාලාවක සැබෑ සටන් කාමීත්වයයි ආදරණීය රොමේෂ් සුභසිංහ දඬුගම ජගත් සමගින් ජාතික එල්ලේ ශූර රංගම්මුල්ල එක්සත් අතර සැබවින්ම සුභසිංහ ගෙවී ගිය සති කිහිපය ඔබ රංගම්මුල්ල සැබවින්ම දිනවන්නට පෙරළිකාර තරඟ රටා තුළ ඒ ප්‍රබලත්වය තුළ එල්ලේ පිටියේ පෙරළිකාර ගමනක් යන ඔබ අද දිනය මේ අවසන් මහා තරඟයට රංගම්මුල්ල කැඳගෙන යන්නට ආයෙමත් එකක් ආයෙමත් මේ තමයි වමතේ සැබෑ හැඩ වැඩ සුභසිංහ වාසියේ ප්‍රතිඵලය මෙන්න රංගම්මුල්ල වටා තවමත් කැරකෙනවා. මොකද එළියට ගිය පන්දුව පිටියට ආවා. හැබැයි ආදරණීය දඬුගම ජගත් ක්‍රීඩකයින් කිහිප දෙනෙකුගේ මැදින් මිහිකත සිප ගන්නේ සැබවින්ම වාසනාව රංගම්මුල්ල වටා කැරකෙන බව මේ පිටිය තුල පසක් කරන්නට හැකියාවත් වාසනාවත් මත දෝලනය වන්නා වූ එල්ල පිටියේ සැබෑ චමත්කාරය ජාතික ශූර සුභසිංහ ඔබ මේ පිටියේ මතකයේ රැඳෙන තරඟ රටාවකට මෙන්න සුභසිංහ ආයෙමත් ආයෙමත් පිටියෙන් ඈතට යාවිද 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 මේ තුන්වන ලකුණට සුභසිංහට තුන්වන ලකුණ පිටියේ පන්දු තුනයි ලකුණු තුනයි සුභසිංහ දැන් තමයි පිටිය තුළ ඉතුරු දෙකටත් වැඩේ කරනවා නම් ඒ වාසනාව ඒ වාසිය රංගම්මුල්ල අපව අවසන් මහා තරඟයට කැඳවාගෙන යාවි. ආදරණීය සුභසිංහ පාතිමාව මුණ ගැසීමේ භාග්‍ය වාසනාව අවසන් මහා තරඟයේ ලබා ගන්නට නම් මේ පිටිය තුළ දෙකට දෙකක් අවශ්‍යයි. පිටිය තුළ ආදරණීය සුභසිංහ සැබවින්ම පෙරළිකාර ප්‍රහාරකයා රංගම්මුල්ල බිහි කළ තවත් ජාතික මහා ක්‍රීඩා උල්ලක ශූරත්වය දිනාගත්ත සුභසිංහගේ පහර ඒකත් ලකුණක් පිටිය තුළ මේ ගහන්නේ ජාතික එල්ලේ ශූර රොමේෂ් සුභසිංහයි. තවත් එකක් පිටියේ ඉතුරුව තියෙනවා. අන්තිම පන්දුවට සුබේ එකක් ගහනවා නම් පිටියේ සැබවින්ම මේ ජයග්‍රහණය අපේ අතට ළඟා කරගත හැකි ආදරණීය සුභසිංහ ඉක්මනින් පිටියේ පන්දු වාගෙන එනවා මගේ ආදරණීය මිත්‍රයෝ. මොකද පිටියෙන් ඔබ්බට ගිය දෙක පිටියේ සොයද්දී ශාන්ති ප්‍රනාන්දුවන් යන්න පිටියේ තරඟය තුළට. යන්න පිටියේ තරඟය තුළට. මොකද පිටියෙන් ඈතට ගිය පන්දුව රොමේෂ් සුභසිංහ ඔය කෝකත් උඹට එකයි ඔය කෝකත් උඹට හුරුයි ලැබෙන පන්දුවට රවුම් පිත්තයි රවුම් බෝලෙයි ඒ හැකියාවට ලංකාවේ ඕනෑම පිටියක් දෙවනත් කළ හැකි කියන වග ආදරණීය සුභසිංහ මෙන්න ලැබෙන පස්වෙන එක ඒක පිටියෙන් ඈතට සුභසිංහ මේ ගහන්නේ ජාතික ශූර රොමේෂ් සුභසිංහයි. යකඩ රෑනේ සැබෑ වීරත්වය ශාන්ති ප්‍රනාන්දුවන්ගේ යකඩ රෑනේ ප්‍රබලත්වය පහට පහක් ගහලයි සුභසිංහ නවතින්නේ. එහෙමනම් ගහපු පහ රැකගෙන පිටියේ ජයෙන් ජය ලබන්නට මගේ ආදරණීය කණ්ඩායම රංගම්මුල්ලට සැබවින්ම දේව ආශිර්වාදයේ ශක්තිය ධෛර්යය ලැබේවා ලැබේවා පතමින් නැවතත් භාර කරන්නම් පිටිය තුල සම්බන්ධීකරණ නිවේදකතුමන්ට.